Hello guys, කොහමද? Achintha Maduka YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ මෙයාගේ පුංචි toy එකකින් මෙයාගේ ෆොටෝ එකක් කැප්චර් කරලා මේ විදිහට ලස්සනට එඩිට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් තාමත් ඔයාලා Achintha Maduka subscribe කරලා නැත්නම් දැම්ම කියලා රතු පාට subscribe button එක click කරන්න. අපි යමු intro එකට. Motherfuckers better lay low. Gotta smoke that you can't roll. Gotta go flow that you can't go with. I know that I know you only gave me to take notes. මුලින් මේ විදිහට මම මගේ toy එක මේ විදිහට place කරගන්නවා. ඉතින් ඔයාලගේ toy එක උත් මේ වගේ අරගෙන ඔයගොල්ලෝ කැමති තැනකින් place කරගන්න. ඉතින් ඊළඟට මම මගේ phone එකෙන් මේකේ photo එකක් capture කරගන්නවා. ඉතින් ඔයාලගේ toy එකත් මේ විදිහට ඔයාලා කැමති තැනකින් place කරගෙන ඔයාගේ phone එකෙන් capture කරගන්න. ඉතින් phone එකෙන් capture කරනකොට ඔයගලන්ට ලේසි මේක 2x දාලා photo එක capture කරනවා නම් එතකොට ඔයගලන්ගේ toy එකේ details හොඳට focus කරගන්න ලේසි වෙනවා. ඉතින් මම මේකේ 2x දාලා මේ විදිහට ෆොටෝ එක කැප්චර් කරගන්නවා. හොඳයි. මුලින් Play Store එකට හරි App Store එකට හරි ගිහිල්ලා search කරන්න lens distortion. Lens distortion app එක search කරලා install කරගන්න. ඊළඟට අපි යමු edit එකට. හොඳයි. මුලින් මේ විදිහට lens distortion app එක open කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ capture කරගත්ත ෆොටෝ එක මේ විදිහට add කරගන්න. ඊළඟට ඔයගලන්ට පේන ඇති classic light hits වල මේ වගේ lens flare එකක් තියෙනවා. ඉතින් මේ විදිහට select කරගෙන මේ විදිහට resize කරගෙන toy එකේ light එක හරියට මේ විදිහට place කරගන්න. හරි. ඉතින් මේ විදිහට place කරගෙන ඉවර වෙලා ඔයගොල්ලන්ට මෙතන පේන ඇති පල්ලෙහා plus mark එකක් තියෙනවා. මේ plus mark එක click කරලා ඔයගොල්ලන්ට තව lens flare එකක් add කරගන්න පුළුවන්. ඉතින් ඒකත් කලින් එක වගේම මේ විදිහට මම resize කරලා අනිත් light එක ගාමින් place කරගන්නවා. හරි. ඕගලන්ට මේක සිලෙක්ට් කරලා මේක ඇඩ්ජස්ට්මන්ට්ස් කරගන්න පුළුවන් brightness, opacity, contrast එක වගේ දේවල්. ඉතින් ඕගොල්ලෝ ඒක කැමති විදිහට ඇඩ්ජස්ට් කරලා ප්ලේස් කරගන්න. ඉතින් මම මේක ලයිට්ස් හදාගෙන ඉවරයි. ඉතින් ඕගොල්ලන්ට මෙතන ප්ලස් මාක් එක දීලා තව ඕනනම් මේකට වැස්සක් වගේ ඇඩ් කරගන්න ඕන. මේ වගේ මෙහාට ස්ක්‍රෝල් කරලා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ වගේ fog කියලා තියෙනවා. ඔන්න medium add කරගන්න පුළුවන්. එහෙම නැත්නම් වැස්ස add කරගන්න පුළුවන්. ඉතින් rain එකට ගියහම මෙයාගේ වැස්ස තියෙනවා. ඉතින් මෙයාගේ select කරලා ඕගලන්ට මේ විදිහට add කරගන්න පුළුවන්. ඉතින් මම මේකට වැස්ස මේ වෙලාවේ add කරගන්නේ නැහැ. ඉතින් මම මේක මේ විදිහට delete කරගන්නවා. ඔයගොල්ලෝ ඒක medium add කරගන්න කැමති නම් medium add කරන්න. එහෙම නැත්නම් වැස්ස add කරගන්න පුළුවන්. ඉතින් මම මේ ෆොටෝ එක හදාගෙන ඉවරයි. ඉතින් මේකෙන්ද මම මේ විදිහට මේ උඩ තියෙන බටන් එක click කරලා image එක export කරගන්න. හරි. ඉතින් ඔන්න lens distortion එකෙන් අපි toy එකට light එක add කරගෙන ඉවරයි. ඊළඟට අපිට තියෙන්නේ water reflect එක add කරන්න. water reflect එක add කරන්න Play Store එකට හරි App Store එකට හරි ගිහිල්ලා search කරන්න water reflection කියලා. මුලින්ම එන මේ app එක download කරලා install කරගන්න. ඊළඟට අපි යමු water reflect එක add කරගන්න. හරි. ඊළඟට water reflection app එක මේ විදිහට open කරගන්න. ඕපන් වුණාට පස්සේ gallery එකට ගිහිල්ලා අපි ඉස්සෙල්ලා export කරගත්ත ෆොටෝ එක මේ විදිහට add කරගන්න. ඊළඟට ඔයගලන්ට පේන ඇති මෙතනින් crop කරන්න ඇවිල්ලා තියෙනවා. ඉතින් ෆොටෝ එක මේ විදිහට කැමති විදිහට select කරගන්න. ෆොටෝ එක කැමති ගානට මේ විදිහට select කරගෙන done button එක click කරන්න. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට පේන ඇති මෙයාගේ water reflect එකක් ඇවිල්ලා තියෙනවා. මේ reflection එක ඔයගලන්ට කැමති විදිහට adjust කරගන්න පුළුවන්. ඉතින් මම මේක මේ ගානට තියලා ෆොටෝ එක export කරගන්නවා. හරි. ඉතින් ඔන්න water reflect එකත් අපි add කරගෙන ඉවරයි. ඊළඟට අපිට තියෙන්නේ ෆොටෝ එකේ adjustments කරන්න. ඉතින් ඒකට මෙයාගේ Play Store එකට හරි App Store එකට හරි ගිහිල්ලා Lightroom mobile කියලා search කරලා download කරලා install කරගන්න. අපි යමු edit එකට. හරි. ඊළඟට අපි Lightroom app එක මේ විදිහට open කරගෙන අපි water reflect එක add කරගත්ත ෆොටෝ එක මේ විදිහට import කරගමු. මේ විදිහට import වුණාට පස්සේ ඕගලන්ට මේකේ basic adjustments ටික කරන්න පුළුවන්. ඉතින් ඕගලන්ට මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා Lightroom mobile එකේ basic editings කරන්න කොහොමද කියලා. ඉතින් ඒක බැලුවේ නැත්නම් ඒකත් ගිහලා බලන්න. මම link එක description එකේ දාන්න. ඉතින් මම මේකේ basic editings ටික කරගන්න exposure එක, shadows, highlights වගේ දේවල් ලේසියෙන්ම හදාගන්න පුළුවන්. auto එක click කරාම ඊට පස්සේ ඊටු ටික අපි කැමති විදිහට adjust කරගන්න පුළුවන්. ඉතින් මම මේකේ black strip එකක් වැඩි කරගන්නවා. ඒ වගේම vibrance එක ටිකක් වැඩි කරගන්නවා. ඊළඟට මම color mix එකට ගිහිල්ලා නිල් පාට පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඊට පස්සේ
කොළ පාට ගිහිල්ලා මම මේකේ සැචුරේෂන් එක ටිකක් වැඩි කරගන්නවා. ඊළඟට මම ඉෆෙක්ට්ස් වලට ගිහිල්ලා ක්ලැරිටි එක ටිකක් වැඩි කරලා BDS එකක් චුට්ටක් වැඩි කරගන්නවා. ඒ වගේම පොඩි විඤ්ඤාණයක් ඇඩ් කරගන්නවා. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ඔරිජිනල් ෆොටෝ එක තිබ්බේ. ඉතින් මේ විදිහට කලර්ස් ටික මම ඇඩ්ජස්ට් කරගත්තා. ඉතින් ෆොටෝ එක හදාගෙන ඉවරයි. ඉතින් ඒ හින්දා මම ඉතින් ෆොටෝ එක එක්ස්පෝර්ට් කරගන්නවා. හරි, ඉතින් මේ තියෙන්නේ අපේ ඔරිජිනල් ෆොටෝ එක අපි මේ විදිහට ලස්සනට එඩිට් කරගත්තා. ඉතින් ඔයාලා මේ වීඩියෝට කැමති නම් ලයික් කරන්න. ඔයාලගේ අදහස් වගේ ප්‍රශ්න මොනවා තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. Achintha Maduka YouTube channel එක subscribe කරලා bell icon එක on කරන්න. එතකොට අර පුළුවන් මගේ videos වල notifications ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් follow කරන්න මම social media වල මම Achintha Maduka. අද මේ වීඩියෝ එකත් එක්ක ඉවත් ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. මේ වගේ තවත් වීඩියෝ ඉක්මනටම හම්බ වෙමු. සුබ දවසක්.